ඇයි ඔයා මගේ ජීවිතේට එන්න මෙච්චර පරක්කු වුණේ කියලා ආයෙ ආයෙ වුණත් අහන්න හිතෙන කෙනෙක් හුඟක් මිනිස්සුන්ගේ ජීවිතවල ඉන්නවා. හුඟක් වටින මිනිස්සු පරක්කු වෙලා හමු වීම සමහර වෙලාවට හරි අසාධාරණයි. ඔවුන් පමා නොවුණා නම් ජීවිතේ ගෙවුණු දවස් ඊට වඩා සෑහෙන ලස්සන විදිහට ගෙවෙන්න තිබුණා කියලා අපිට හිතෙන එකත් සාධාරණයි. ඒත් වඩා වැදගත් වෙන්නේ ගෙවුණු අතීතයට වඩා ගෙවෙන වර්තමානය සහ ඉස්සරහින් තියෙන අනාගතය නේද? ජීවිතේ ඉස්සරහට තව හුඟක් ලස්සන දවස් උදා වීමට නියමිතයි. ඒ නිසා පරක්කු වෙලා වුණත් හරිම මිනිස්සු ජීවිතේට පැමිණීම ගැන හදවතින්ම සතුටු වෙන්න. පමා වෙලා මුණ ගැහෙන ආදරණීය බැඳීම් හුඟක් වෙලාවට හරි ලස්සනයි.